මේක මම මැලේසියා ගිහින් එනකොට ගත්ත ෂැම්පු එකක්. වොට්සන් බ්‍රෑන්ඩ් එකෙන් තමයි ගත්තේ. වොට්සන් කියන්නේ මම හිතන විදිහට හොංකොං බ්‍රෑන්ඩ් එකක්. මේක මම මැලේසියාවෙන් ගත්තේ. ඒ වගේම මේ වොට්සන් අවුට්ලට් මම හිතන විදිහට මැලේසියාවේ, එතකොට තායිලන්තෙත් මට හම්බෙලා තියෙනවා. සිංගප්පූ වලත් තිබිලා තියෙනවා. මේ බ්‍රෑන්ඩ් එක ඇත්තටම ගොඩක් හොඳයි. මේකේ ෂැම්පූ, එතකොට හෙයා කෙයාර් විතරක් නෙමෙයි ඔය ලෝෂන් වර්ග, සීරම්, ඒ වගේ ගොඩක් අයිටම්ස් තියෙනවා. අනිත් එක තියෙන්නේ ඔරිජිනල් බඩු. වොට්සන් ෂොප්ස් වල මේ වොට්සන් බ්‍රෑන්ඩ් එක විතරක් නෙමෙයි තව ගොඩක් අයිටම්ස් කියන්නේ හොඳ බ්‍රෑන්ඩ් වල ඒවා තියෙනවා අපිට පර්චේස් කරන්න. මේක මම ගත්ත ඇත්තටම මේ මේකේ ෂැම්පු එක නම් මං ගත්ත මේ පළවෙනි වතාවට මේක හොඳද නැද්ද කියන්න නම් මං දන්නේ නැහැ. මේක මේ සීල් විදියට ඇවිල්ලා තියෙන සීල් පැක් එකක් විදියට. මං හිතන්නේ කට්ටිය ඇරලා බලනවා ඇති ෂොප් එක ආවම ගන්න කට්ටිය ඒක හින්දා ඉතින් දැන් මම සීල් එකත් ගලවලා බැලුවා. මේක ඉතින් යූස් කරලා මම දැන් මම මේ වීඩියෝ එක කළාට පස්සේ මම මේක යූස් කරා, යූස් කරලා බැලුවා. හොඳයි. ඒ කියන්නේ හැබැයි මෙහෙම ගොඩාක් අර අපේ වල වගේ ගොඩාක් අර මේ පෙන එන්නේ එහෙම නැහැ. පෙන එනවා අඩුයි මේ ෂැම්පු එක.